මගේ ජීවිතේ ලස්සන මතක වලින් පිරුණු ලස්සනම ලස්සන දවසක් අද. ඉතින් උදේ පාන්දරම මේ වගේ ලස්සනට මීදුම දාලා බෙලගල කඳු පන්ති අපිට පේනවා. ඉතින් ගෙදරට පේන විව් එක තමයි මේ. ඉතින් ගොඩාක් ලස්සනයි උදේට මීදුම දාලා කන්දෙන් භාගයක්ම වැහිලා තියෙන්නේ. ඉතින් උදෙන්ම නැගිටලා කෑම එකත් උයාගෙන ඉවර වෙලා ඔන්න දැන් කන්න තමයි අපි හදන්නේ. මේ තියෙන්නේ උදේ කෑම එක. බිත්තර හදලා මැල්ලුමක් හදලා පරිප්පු තමයි හැදුවේ. ඔන්න ඉතින් අපේ චූටි පුතා නම් හොඳටම නිදි. කන්න කතා කරා එයා නැගිට්ටෙත් නෑ. එයාගේ කෑම එකත් හදලා තියෙන්නේ. පස්සේ දෙනවා. ඉතින් මගේ අහිංසක කිටි බබා තමයි මෙයා. ඊට පස්සේ ඉතින් වැඩ පටන් ගත්තා. මං ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්. ඉතින් ඩිසයින් කරන ගමන් අද වැඩ ගොඩක් තියෙන දවසක්. ඉතින් පළවෙනි වැඩේ විදිහට අපේ ලීෆ්ලට් එක හදන්න පටන් ගත්තා කස්ටමර් කෙනෙක්ට. ඔන්න ඉතින් වැඩ වලින් භාගෙකුත් ඉවර කරලා අද අයියට නිවාඩු දවසක් නිසා අයියලාගේ අම්මා කිව්වා දවල්ට කන්න එහෙ එන්න කියලා. ඉතින් අපි දවල්ට කන්න එහෙට ගියා. ගිහිල්ලා කාලා නාලා එහෙම එනකොට චුට්ටක් හවස් වුණා. ඉතින් හවසට ඉර බැහැගෙන යනකොට අපේ ගේ ගාවට පේන ලස්සනම ලස්සන විව් එක තමයි මේ. ඉතින් මේ ලස්සනම ලස්සන විව් එක දිහා ටික වෙලාවක් බලන් ඉඳලා ආයෙත් මගේ සුපුරුදු ඩිසයින් වැඩ කරන්න තමයි මේ ලෑස්තිය. ඉතින් එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලට සුබම සුබ දවසක් වේවා.